ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම අද මම ඔයාලට ගෙනාවේ අන්නාසි ජෑම්. ගෙදරදීම අන්නාසි ජෑම් හදන්න හරිම ලේසි. කල් තියා ගන්න දේවල් මොනවත්ම දාන්න ඕන නැහැ. වර්ග 3යි ඕන වෙන්නෙත්. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මෙතන මම අරගෙන තියෙනවා අන්නාසි ගෙඩියක කෑලි. මම හොඳට අන්නාසි ගෙඩිය හොදලා ඊට පස්සේ පොතු අයින් කරලා ඒකේ තියෙන කළු කොටස් ඔක්කොමත් අයින් කරලා මැද නාරටි අයින් කරලා මේ වගේ කහ පාට අන්නාසි ටික විතරක් පොඩියට කපා ගත්තා. දැන් මේ ටික හොඳට blend කරලා ගන්න. වතුර දාන්න එපා. වතුර දාන්නේ නැතුව blend කරලා ගන්න. මේ තියෙන්නේ මම blend කරගත්ත අන්නාසි යුෂ කෝප්ප 2. මේ වගේ මෙෂරින් ජග් එකකින් මැන ගන්න. දෙහි ගෙඩි භාගයක යුෂ ගන්න. සීනි. අන්නාසි යුෂ කෝප්ප 2ක් ගන්න නිසා සීනිත් කෝප්ප 2ක්ම ඕන. අන්නාසි ගෙඩිය ගොඩාක් පැණි රසයි නම් ඔයාලට සීනි ටිකක් අඩු කරගන්න පුළුවන්. සීනි කෝප්පයක් කියන්නේ ග්‍රෑම් 200ක්නේ. මෙතන තියෙනවා සීනි කෝප්ප 2ක්. ඒ කියන්නේ ග්‍රෑම් 400යි. මම දැන් මුලින්ම කරන්නේ ලොකු භාජනයක් ලිපේ තියලා ඒකට අන්නාසි යුෂ ටික දානවා. දැන් උණු වෙන්න දෙන්න. නිතරම කවලම් කරන්න ඕන. දැන් හොඳට අන්නාසි ටික උණු වෙනවා. දැන් මම සීනි ටික එකතු කරනවා. දැන් සීනි දිය වෙනතුරු හොඳට කවලම් කරගන්න. දැන් බලන්න වතුර වගේ වෙලා තියෙන්නේ. මේ වගේ සිලිකන් ස්පැචුලා එකකින් කරනවා නම් වටේ තියෙන ඔක්කොම ටික ගන්න ලේසි. දැන් මම දෙහි යුෂ එකතු කරනවා. දැන් ඔයාලා දිගටම හැඳි ගගා උකු වෙන්න දෙන්න. ඔයාලට පේනවනේ දැන් උකු වේගෙන එනවා. දැන් අපි පදම බලන්න ඕන. මේ වගේ ටිකක් වතුරට දාන්න. ඒක බෝලයක් වගේ හදාගන්න පුළුවන්ද බලන්න. තවම බෑ. ඒ කියන්නේ තවම දියාරුයි. දැන් බලන්න මේ වගේ හැන්දක් දාලා ඒකේ මැදින් ඉරක් අඳින්න. එතකොට දෙපැත්ත එකතු වෙන්නේ නැත්නම් පදම හරි. අපි වතුරටත් දාලා බලමු. දැන් බලන්න බෝලයක් වගේ හැදෙනවා. මේ වගේ ගොඩාක්ම මෘදු බෝලයක් හැදෙන මුල්ම අවස්ථාවේදී ලිප් ඔෆ් කරගන්න ඕන. තව ලිපේ තිබුණොත් මේ මිශ්‍රණය ගොඩාක් හයිය වෙනවා. ඒක නිසා ලිප ඕෆ් කරලා නිවෙන්න දෙන්න. නිවෙනකොට මේක තව ටිකක් ඝන වෙනවා. මම දැන් ජෑම් ටික වෙන භාජනයකට දාගත්තා. දැන් හොඳටම නිවෙන්න තියන්න. බලන්න දැන් නිවුනට පස්සේ පාට ගොඩක් ලස්සනයි. ඔයාලට පුළුවන් මේ වගේ බෝතල් වලට පුරව ගන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත අන්නාසි ජෑම් එක. දැන් මේ වගේ පාන් වල තවර ගන්නත් පුළුවන්.
මේ ජෑම් එක කඩෙන් අපි ගන්න ජෑම් වල රසම තියෙනවා. ඔයාලත් හදලා බලන්නකෝ. ඔයාලට ගැටලු අදහස් යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.